අහලා තියෙනවද තමන්ගේ මරණේ බුක් කරන්න පුළුවන් කියලා කලින්? සාමාන්‍ය මරණයක් නම් ග්‍රාම සේවකට බලේ තියෙනවා ඒ මරණ සහතිකය ලබා දෙන්න. සමහර වෙලාවට පවුල් වල ප්‍රශ්නක් තියෙනකොට ගෙදර ප්‍රශ්න නැහැ උනා නෑදෑය කියනවා මේක සැකසිතයි කියලා. ඒතකොට පොලිසියට සම්බන්ධ කරලා පොලිසිය මාර්ගයෙන් මර්ජරි එකට දාලා මර්ජරි එකෙන් මරණ පරීක්ෂණයක් කරලා තමයි දේහය සාප්පුවට ගේන්නේ. දැන් අපි දකිනවා කලින් මෙතන තියෙනවා විවිධාකාරයේ සදිසිකෝකභෝගී වාහන. මේ මොඩල් එකෙන් මේක විතරයි තියෙන්නේ මේ ගෝල්ඩ් එඩිෂන් එකේ. ලංකාවටම නෙමෙයි දකුණු ආසියාවටම මේක විතරයි තියෙන්නේ. කොරෝනා වලින් 2020 වාහන ගේන එක නතර වෙනකොට අන්තිමටම ආපු ෆර්ස් එක තමයි මේක. මට ඒ කාලේ අවශ්‍ය වෙලා තිබ්බ ලංකාවේ කොහයක්වත්ම නැති ස්පෙෂල්ම වාහනයක් ගේන්න ඕනි කියලා. ඉතින් අයියේ ඉන්නේ ඉංග්ලන්ඩ් වල. ඉතින් අයියට කියලා මේක ඇඩ්වාන්ස් කරලා මේක වෙනම ස්පෙෂල් එඩිෂන් එකක් බුක් කරලා තමයි ඒක ගෙන ආවේ. TDH එක මූලික වශයෙන්ම අපි වෙන් කරලා තියෙන්නේ VIP ආමංගල මේ සේවාවන් වලට. VIP ආමංගල සේවාවල දැන් බොඩි එක ඩිලිවරි කරනකොට කොහොමඩත් බොල්ලෝ හරි බෙන්සල් ලිමුසින් එකක තමයි අපි ඩිලිවරි එක කරන්නේ. ඒ වෙලාවට කොහොමත් අපි හර්ස් එකේ බඩු ටික පිත්තල බඩු ටික ඒ ඇරේන්ජ්මන්ට් එක දාගෙන යන්න බෑනේ. එතකොට අපි මල්ටිකයි පිත්තල බඩු ඒ ඇරේන්ජ්මන්ට් එක දාගෙන යන්න වෙනම KDH එක යූස් කරනවා. ඕනම කෙනෙක්ට තමන් මැරෙන්න කලින් වෙන්න ඕන විදිය අපිත් එක්ක සම්බන්ධ වෙලා කිවිසුමකට මේ වෙන්න පුළුවන්. අවුරුදු දැන් 30කට විතර කලින් මේ සල්ලි බඳපු කෙනෙක්ගේ ආමංගල්‍යයක් මේ ළඟදී කරා රුපියල් 7000 ගානකට. දැන් අද බැලුවොත් වර්ණාගම ලක්ෂ 7000 විතර සර්විස් එක. ඒ වුණාට අපි සතයක්වත් අය නොකර කලින් බාරගත්ත ගානටම අවුරුදු 30ක් ගත වෙලා අපි සර්විස් එක මේ ළඟදී කරලා දුන්නා. අයිබෝන් අමුතු දේවල් ගැන කතා කරන අමුතු දේවල් පස්සේ හඹා යන දූවිලි ටීම් එකට හම්බුණා අමුතුම සිද්ධියක් ගැන කතා කරන chance එකක්. අද අපි කතා කරන්න යන්නේ ජීවිතයේ අවසාන ගමන. තමන්ගේ තීරණය වෙන්නේ කොහොමද කියන එක ගැන. සමහරු මේක ජීවත් වුණාට පස්සේ මොකද වෙන්නේ කියලා දන්නේ නැහැ නේ. හැබැයි දැන් තියෙන ඕන chance එක ඇවිල්ලා තමන්ගේ අවසාන ගමන කලින්ම තීරණය කරන්න පුළුවන්කමක්. ඒකට වෙනම ආයතනයක් සැදී පැහැදී ඉන්නවා කොහොමද ඒක කරන්නේ කියන එක කතා කරන්න. අවසාන වෙනකම් බලන්න වීඩියෝ එක. තියෙන ප්‍රශ්න යටින් comment කරන්න. ඒකට අදාළ පිළිතුරු පස්සේ හරි හම්බේ ඔබට අනිවාර්යෙන්. මේක share කරන්න ඕන නම් අනිවාර්යෙන් share කරන්න එහෙම ඉතුරු නැතිනම් අපි subscribe කරලා තියාගන්න, notification button එක ඔබලා තියාගන්න ඉස්සරහට අලුත් දේවල් දැනගන්න. අද අපි කතා කරන්න යන්නේ තමන්ගේ මරණේ කල්තිය අපොයින්ට්මන්ට් දාලා බුක් කරලා ඒක සැලසුම් කරලා තියපු ආයතනයක් ගැන ගොඩාක් කට්ටිය මේ විදිහේ කරලා තියෙනවා. ඒ හින්දා ඒකට කතා කරන්න සුදුසුම පුද්ගලයා දොවිලි මැදිරියට අපි කැඳවගෙන ආවා. චන්ද්‍රා පණාගොඩ සමාගමේ මේ වෙද්දි වර්තමාන හිමිකරු ඉතාම කුඩා වයසෙන් අපිට හම්බෙලා ඉන්න අයිබෝන් කවිඳු. අයිබෝන් වෙනුවෙන් අපිට ඔයාව ගත්තාම ටිකක් හරි කුඩයි ලාබාලයි. එතකොට කොයි කාලෙද මේ වැඩ කටයුතු වලට සම්බන්ධ වෙන්නේ මල්සාලා ෆීල්ඩ් එකට එන්නේ? මල්සාලා ෆීල්ඩ් එකට කියන්නේ ඉතින් පුංචි කාලේ ඉඳලම මම තාත්තත් එක්ක හරි එකම උදුයි. තාත්තා ඉතින් මම හැම දෙයකටම මේ මම නිවඩ් ලැබෙන හැම වෙලාවකම වාගේ යනවා. ඉතින් ඒ පුංචි කාලේ ඉඳලම මේ තාත්තත් එක්ක මේ වැඩ කළේ පුරුද්දෙන් ඇඟෙන්න මට ඒක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ ඕලෙවලින් පස්සේ දැන් මට ඒ හතක් ඕලෙවලින් ලැබුණා. ඊට පස්සේ මම හිතුවේ බයෝ අන්සෙන් කරලා ડોක්ටර් කෙනෙක් වෙන්න කියලා. ගෙදරිනුත් අම්මත් ගොඩක් සාදුවනේ මගේ තාසාදුවනේ ડોක්ටර් කෙනෙක් එන්න. ඒත් ඒ ලෙවල් කරලා මේ පස්සයි වගේ කරපුවම මට දැනන මගේ ටැලන්ට් එක මගේ ඇඟේ තියෙන්නේ ව්‍යාපාර ගැන මේ තමයි කියලා. ඊට පස්සේ මම මගේ ඩිග්‍රී විදිහට මම මේ ව්‍යාපාරංශයෙන් කරන්න තීරණය කළා. අවිදු අද වෙද්දී වර්තමානයේ හිමිකාරිත්වය දරන චන්ද්‍රා පණාගොඩ සමාගම කියන්නේ ලොකු දීර්ඝ ඉතිහාසයක් තියෙන සමාගමක්. එතකොට දැන් මේ වෙද්දී වයස කීයද කංග මේක බාරගත්තා? කොයි කාලද මේකට අවතීර්ණ වෙන්නේ? මට දැන්ට වයස අවුරුදු 26යි. දැන් මම පුංචි කාලේ ඉඳන් මේ ව්‍යාපාරය බැලුවා. හරියටම 2018 දී තමයි මම ඩිග්‍රී එක තීරණය කරනකොට මම බයෝටෙක්නොලොජි වලටත් ලොකු කැමැත්තක් තිබුණා. ඒ වගේම ව්‍යාපාරංශය ඇඟෙන්න තිබුණා. ඉතින් මම එක්ක බයෝටෙක්නොලොජි අංශයෙන් ඊළටම යන්න ඕනේ, එහෙම නැත්නම් මේ ව්‍යාපාරංශයෙන් ඊළට යන්න ඕනේ කියලා තීරණයක් ගන්න අවස්ථාවේදී මම අම්මයි තාත්තයි කට්ටියත් එක්ක කතා කරපුවාම මම දෙපැත්තටම ආසාව තිබුණා එක්ක ව්‍යාපාරය, එහෙම නැත්නම් බයෝටෙක්නොලොජි අංශයෙන් රට යන්න. ඊට පස්සේ මගේ කැමැත්ත තියෙන පැත්ත තෝරගන්න කියලා අම්මයි තාත්තයි අයියේ තුන්දෙනාම කිව්වා. ඒ අනුව මට ව්‍යාපාරේ සම්පූර්ණයෙන්ම බාර දීලා ඒක ඉහළටම දියුණු කරන් යන්න කියලා කිව්වා. අයියට එයා කැමති බයෝවංශයෙන් ඉහළටම යන්න, ඒක මේ කැමති පැත්තෙන් යන්න අම්මයි තාත්තයි දෙන්නම අපිට පාර හදලා දුන්නා. ලංකාවේ විවිධ ප්‍රදේශවල ශාඛා කිහිපයක් පිහිටවල තියෙන චන්ද්‍රා පණාගොඩ සමාගම ප්‍රධාන මූලස්ථානයේ තියෙන උගලයි මාළඹේ. එතකොට මේකේ ලොකු ඉතිහාසයක් තියෙනවා. තාත්තා නෙමේ 100 පටන් අරන් තියෙන 1900 වරගෙනවල. කොහොමද මේකේ ආරම්භය සහ මේ පටන් ගැනීම ගැන පැහැදිලි කිරීමක් කරන්න?
biaya parik itu ding, api parampara ini biaya parik pas lebih mati puna, api siya ke tatat tevila hunter seke rally bicycle, ekale bahan di puna, hamo bicycle lalu nega kami mangi rally bicycle marketing section nega hamo dia handle kerbin, pulau Lanka, Buram, me rally bicycle section nega kere me siya ke tatat, itu pas se ya pas tekala siya tetap jobbe kag kadwada, tamangga me business kag tamang karena umna ati puna. Siya mulima patangatte English lecture ke nek vidhiyata classes karala deena. Ida passe Indian Revenue ke honda post ekak hambuna. Indian Revenue ke post ekak rajye honda rakiya karatte ekak dala. Ida passe tamangen vyapare patang ganna one kiyala singer agency ekak ida passe furniture section ekak e wage malabe utsava banda hire karana ekak e wage vyapara godak wedding events karana ekak e wage vyapara godak patang gatta. E athara patang gatta tawat ekak මේ චන්ද්‍රපනාගොඩේ කාමංගලංශ ඉස්සරින්නම් මංගල අමංගල අංශ දෙකටම සිය ફોකස් කරලා පටන් ගත්තේ අද වෙනකොට බඩත් ව්‍යාප්ත වෙලා තියෙන්නේ මේ අමංගල අංශය තමයි චන්ද්‍රපනාගොඩේක විදිහට මල් ශාලාවක් කිව්වට අපි මේක හරියට අර්ධ නිරූපණය කරන්නේ අමංගල අධ්‍යක්ෂවරු කියලා මේකේ ලොකු කාර්යභාරයක් සිද්ධ වෙනවානේ අපිට කියන්නකෝ මොන වගේ සේවයක්ද චන්ද්‍රපනාගොඩ සමාගම එහෙම නැත්නම් මේ අමංගල අධ්‍යක්ෂණය කටයුතු පැත්තෙන් සිද්ධ වෙනවා ඔයාලගේ ඔව් අපි අපේ සේවය ගත්තොත් සමාජයේ දැන් වෙනත් ආයතන ගත්තොත් මේ ලොකු මුදලක් අය කරලා මේ ඒ කියන්නේ යම්කිසි පන්තියකට විතරක් තමයි මේ ආයතන සීමා වෙලා තියෙන්නේ. අපි එහෙම මේව කරන්නේ අපි සාමාන්‍යයෙන් දුප්පත් මිනිස්සෙක්වත් එයාට අපි සානුකම්පිතව සලකලා බලලා මේ අපි කොස්ට් එකට හරිය එහෙම නැත්නම් නිකන් හරිය කරලා දෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ දුප්පත් මිනිස්සයන් ඉඳලා ලංකාවේ ඉහළම සර්විස් එක තේක්ක පෙට්ටිය ඉඳලා ලංකාවේ අලුත්ම Gold Edition මේ Volvo VIP Volvo ඊළඟට Benz VIP Hertz දක්වාම අඩුම මට්ටමේ පැකේජ් එකේ ඉඳලා අන්තිම ඉහළම පැකේජ් එක දක්වාම අපි හැම තරාතිරකම සමාජීන හැමෝටම උපරිම සේවය කරන්න අපි බැඳලා ඉන්නවා. නැරුණාම පැකේජ් වෙන්නේ කොහොමද කියලා අපි වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා අනිවාර්යෙන් දිගටම බලාගෙන ඉන්න. අපි subscribe කරලා නැත්නම් subscribe කරන්. ඒත් එක්කම හන්දු අපිට කියන්නකෝ දැන්. මියගිය කෙනෙක්ව ගේන්නේ පණ තියෙන කෙනෙක්නේ. එහෙම කෙනෙක් මියගිය දේහයක් ගෙනාවට පස්සේ චන්ද්‍රපනාගොඩ සමාගම හරහා මොකද්ද සිද්ධ වෙන්නේ? කොහොමද ඒ ක්‍රියාපටිපාටි ආරම්භ වෙන්නේ? සාමාන්‍යයෙන් දැන් දේහයක් ගේන්නේ අපි හොස්පිටල් එකේ ඉඳන් හරි, ගෙදර ඉඳන් හරි. ගෙදරදී නැති වුණොත් ග්‍රාම සේවක හරි එහෙම නැත්නම් පොලිසිය හරි දැනුවත් කරලා සාමාන්‍ය මරණයක් නම් ග්‍රාම සේවකට බලේ තියෙනවා ඒ මරණ සාතිකය ලබා දෙන්න. ග්‍රාම සේවක සාතිකය. එහෙම නැත්නම් මේක දැන් කවුරු හරි සමහර වෙලාවට පවුල් වල ප්‍රශ්නක් තියෙනකොට දැන් ගෙදර ප්‍රශ්න නැහැ උනා නෑදෑයෝ කියනවා මේක සැකසයිදයි කියලා. ඒතකොට පොලිසියට මේ සම්බන්ධ කරලා පොලිසිය මාර්ගයෙන් මර්ජරි එකට දාලා මර්ජරි එකෙන් මරණ පරීක්ෂණයක් කරලා තමයි දේහය සාප්පුවට ගේන්නේ. ඊට පස්සේ එතනින් එහාට අපි මේ බාර කළුවොත් එක්ක සම්බන්ධ වෙලා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඒගොල්ලන්ගේ කෙරෙන්න ඕන විදිහ අනුව අපි අදාළ විදිහට ඒ ටික ඔක්කොම සම්බන්ධ කරලා දෙනවා. ඒත් එක්කම මේ දැන් අපි කතා කරන්න යන්නේ චන්ද්‍රපනාගොඩ සමාගමේ ෂෝරූම් එක එහෙම නැත්නම් මේ කොහොමද අපි මැරුණාම බහාලන පෙට්ටිය තීරණය වෙන්නේ කියන එක. ඔව් මේ දකින්න දේවල් එක්කලා අපි කතා කරමු මේ අපි දකින්න මෙතන ගොඩාක් තියෙනවා වෙරයිටිස් මේ මිනි පෙට්ටි වල. මේවා කොහොමද වර්ගීකරණය සිද්ධ වෙන්නේ මොනවද මේ වර්ණ සයිසස් කොහොමද තීරණය වෙන්නේ මේවාගේ මිල ගණන් සහ බෙදා හැරීම. ඔව් අපි මේ පෙට්ටි හදන එක අපි වෙනමම තෝරගත්ත කීප දෙනෙක්ට බාර දීලා තිනවා. ඒගොල්ලන්ගේ වෙයාහවුස් එකෙන් හදලා ගේන කාස්කට් ෆිනිෂ් කරන්න නැතුව අපි ගේන්නේ. ඊට පස්සේ ඒ කාස්කට් එක අපේ වෙයාහවුස් එකට ගෙනල්ලා අපේ වෙනම මේ කට්ටි ඉන්න ඒගොල්ලන්ව දාලා අපි අවශ්‍ය විදිහට ඒක මේ ෆිනිෂ් කරන එක හැන්ඩල් අල්ලන එක කුෂන් කරන එක අතුල ඉන්ටීරියර් එක හදන එක ඒ පොලිෂ් එක ඒ අපිට අවශ්‍ය ක්වොලිටි එකට මේ ෆිනිෂින් එක කරන්නේ අපේ ස්ථානයේදී ඒ අපේ අවශ්‍ය ක්වොලිටි එකට ඔච්චර සැලකිලිමත් වෙලා හදන මේ මිනි පෙට්ටියක් හදන්න සාමාන්‍යයෙන් කොච්චර විතර කාලයක් යනවද සාමාන්‍යයෙන් පටන් ගන්න තැන ඉඳලා පෙට්ටිය ෆිනිෂින් වෙන්න සාමාන්‍යයෙන් දවස් 3-4ක්වත් යනවා මොන මොන වර්ගවලද මිනි පෙට්ටි තියෙන්නේ කොයි වගේද තීරණය වෙන්නේ මිලත් එක්කලා මේවා සාමාන්‍යයෙන් ගාන අඩු මේවා ඇල්බීසියා වලින් හදනවා ඊට පස්සේ ඇල්බීසියා ඊළඟට හොඳ පෙට්ටි VIP ඒවා තියෙන්නේ තේක්ක පෙට්ටි තමයි මේ VIP පෙට්ටි
හදන්න තේක වලින් ඒත් එක්ක අපි දකිනවා දැන් මේකේ ඇතුළ විවිධයිනේ කවිදු මේ ඇතුළ නිර්මාණය කිරීම සහ මේ වගේ උස ප්‍රමාණයන් මහත ප්‍රමාණයන් තරබාරු කෙනෙක්ගේ දේහයක් આવු ඒක කොහොම තීරණය වෙන්නේ ඒකෙත් විශේෂත්වයක් තියෙනවා සමහර වෙලාවට මේ එක එක දැන් මහාත අය එනවා සමහර උස අඩි 7 තියෙනවා ඉතින් ඒ වගේ උසා ඉන්න ඒ කියන්නේ විවිධ ශරීර ප්‍රමාණ තියෙනවා ඒ අයට දැන් අපි වෙනම අපේ වෙයාහවුස් වල වෙනම මේ පළලින් වැඩි පෙට්ටි දිග වැඩි පෙට්ටි ඒවා එක එක size range ladru marna walata wenama me casket ehema wenama api me stock ekak maintain karagena yanawa mokada e wage order ekak koyela wenawada kiyala api dannae e hama avasthawakonam api soodanam pita ape stock ekak maintain karagena yanawa petti gattawa gana aduma me petti api wen karala thiyenawa samanyen adu mila ganan walata karana kattiyata samanya varnish polish ekak karapu samanya petti thiyenawa etheni ihalata gihama ඊළඟට සාමාන්‍යයෙන් VIP packages දක්වාම ඉහළම දැන් අපිම හදන වෙනම අපිම design කරලා හදන පෙට්ටි දිනවා ඒවට වෙනම handle Malaysia වලින් import කරලා දැන් මේ කාලේ dollar නැති වුණත් අපි වෙනම private import කරලා අපේ dollar වලින් ඒව කරලා මේ ඒක VIP පෙට්ටි වලට අපි වෙනමම quality එක maintain කරන්න අපි මේ අපේම casket මේකක් කියන්නේ වැඩබලේ අපි මේ නිර්මාණය කරගෙන යනවා ඉතින් පෙට්ටි ගත්තත් එක එක ගණන් වල පරාසයට පෙට්ටි වර්ග රාශියක්ම තියෙනවා. අපි දකිනවා දැන් මෙතන තියෙනවා අපේ ලංකාවේ හදපුවා විතරක් නෙමෙයි පිට රටින් ගෙනාපුවා. කොහොමද මේ පිට රටින් ගෙනල්ලා හදන පෙට්ටි සහ ඒ වගේ තියෙන විශේෂත්වය මොකද්ද වෙනස්කම් මොකද්ද අපේ ඒවා අතර? ඇත්තටම පිට රටින් ගේන පෙට්ටි ලංකාවේ එහෙම මේ දකින්න නැහැ. ඒ වුණාට මට අවශ්‍ය කරලා තිබුණා දැන් ලංකාවේ හැමෝම දකින්න එක වගේ පෙට්ටිනේ. ඒක හින්දා මට උමනා කරලා තිබුණා වෙනමම හොඳම quality එකේ පෙට්ටි ලංකාවට ගෙන්නන්න. ඒ කියන්නේ අපේ වෙනමම කස්ටමර්ස්ලා මේ ඉන්නවා ඒ කියන්නේ හොඳ පෙට්ටි වලට යන. ඒ අයට වෙනස් මම හොඳම පෙට්ටි ඕන හින්දා මම ජපානෙන් ඒ පෙට්ටි ගේන්න තීරණය කරා. එතකොට ඒකෙන් ගෙනාවු ඒවා තියෙනවා. ඒ කියන්නේ හොඳම quality එකෙන් හොඳම බලනායට. දැන් අපි මෙතන දකින්න කළු පාටට තියෙනවා, සුදු පාටට තියෙනවා, විවිධාකාරයේ රැත්ඇඹිලි පාටට, ඒත් එක්කලා ලී පාටට තියෙනවා. මේ වර්ණ පිළිබඳ කොහොමද තීරණය වෙන්නේ? ඔව්, ඒක ඇවිල්ලා එක එක්කෙනාගේ පෞද්ගලික මතය කැමැත්ත අනුව තමයි ඒක තීරණය වෙන්නේ. සමහර වෙලාවට දැන් කැතලික් අය වගේ බැලුවොත් එහෙම ඒගොල්ලෝ කළු පාට පෙට්ටියක් ගන්න කැමැත්තක් තියෙනවා. සමහර අය සුදු පාට පෙට්ටි වලට කැමති කට්ටිය ඉන්නවා. ඒ වගේ තමන්ගේ පෞද්ගලික මතය අනුව ඉතින් ඒක තීරණය වෙනවා. ඒ කොහොම වුණත් අපි දැන් පෙට්ටියේ මේ එළිය ෆිනිෂින් එක අපි හැම දෙයක්ම පෙට්ටි හෑන්ඩල් එකේ ඉඳලාම ලෝකල් එකට වඩා මැලේෂියන් වෙන් ඉම්පෝට් කරලා හොඳම ක්වලිටි එකෙන් තමයි ගහන්නේ. ඒක තමයි අපේ වෙනස තියෙන්නේ. වර්තමානයේ වෙද්දී වසර ගණනාවක් එක දිගට නොකඩවා සුපිරි සේවයක් ලබා දීපු අවමංගල්‍ය ආයතනයක් තමයි චන්ද්‍ර පණාගොඩ සමාගම කියන්නේ. අපි කතා කරන්න යන්නේ කවිඳු මේ වෙද්දී මූලිකත්වයේ දරන චන්ද්‍ර පණාගොඩ සමාගමේ වෙයාහවුස් එක ගැන. එහෙම නැත්නම් මේ වෙද්දී වැඩපොළ ගැන කවිඳු මේක පිහිටලා තියෙන්නේ කවිඳුගේ නිවස රාසන්නේම. අපි කතා කරමු මේ වෙයාහවුස් එක ඇතුලේ මොකද්ද වෙන්නේ, මේ මිනි පෙට්ටියක් හදන ඔපරේෂන් එක සහ මේ ස්ටොක් කිරීම කොහොමද සිද්ධ වෙන්නේ? මෙතන අපි කියන්නේ මේ අපේ ස්ටෝස් විතරයි තියෙන්නේ, බොඩිස් මොකුත් ගේන එක කරන්නේ නැහැ. මෙතන ස්ටෝස්, වෙයාහවුස්, ඊළඟට එතන ඔක්කොම මේ කාස්කට් පොලිෂ් කරලා රෙඩි කරන එක. ඒ වගේම දැන් අපි මෙතන අපේ පෙට්ටිය ඇතුළ හැදීමක් සිද්ධ වෙන්නේ මෙතන තමයි නේ? ඔව්, පෙට්ටිය ඔක්කොම පොලිෂ් කරලා අර මේ සේරම ස්ටෝස් වලින් අරගෙන පෙට්ටිය ඇතුළ කුෂන් කරලා ඊට පස්සේ රෙදි ගහලා ඒ ඔක්කොම කම්ප්ලීට් කරලා හැන්ඩල් අල්ලලා අපිට ඕන විදිහට ෆිනිෂින් එක කරලා මේ පෙට්ටි නිමා කරන්නේ මේ මෙතන යාඩ් එක ඇතුළේ තමයි. ඊට පස්සේ ඒත් එක්කලා මෙහා පැත්තෙන් අපි හදලා දෙන අපේ වොල්ලෝ බෙන්සේ ලිමෝසින් දාන වෙනම රෝලි සටර් දාලා ආරක්ෂිතව හදපු මේ ගරාජස් ටික එක කාටවත් අතට යන්න බැරි විදිහට එතන මෙහා පැත්තේ අපි තව දැන් හදාගෙන යනවා අපේම කියලා මේ වාහන වලට මේන්ටේනන්ස් මේ සෙන්ටර් එකක්. එතන මේ රනින් රිපයර් සර්විස් ඒ හැමදේම පිළිවෙලකට කරගන්න අවශ්‍ය වෙන හින්දා අපේම මෙකැනික් කෙනෙක් දාලා ඒ මේන්ටේනන්ස් සෙන්ටර් එකත් මේ දැසල හදාගෙන යනවා. එතකොට ගාඩ් රූම්, වෙයාහවුස් ඒ හැමදේම ඔක්කොම එකම තැනක වාහන පාකින් ඒ හැමදේම එකම යාඩ් එකකට ගෙනල්ලා එක තැනක ඉඳලා මොනිටර් කරන්න තමයි මම හිතන් ඉන්නේ. මොකද ඒක මට හරි පාසුයි. දැන් මම ෆෝන් එකේ නෝනා CCTV කැමරා දාලා ඒ ඔක්කොම ෆෝන් එකේ ඇප් එකට දාගෙන තියෙන්නේ. එතකොට මම ලෝකේ කොහෙ හිටියත් ඕන තැනක ඉඳලා වැඩ ටික හරියට යනවාද කියලා බලාගන්න අවශ්‍යතාවය තමයි තියෙන්නේ. කුණුකය දිරනා කිව්වට ඔය පණුව ගහන ශරීරයටත් ඒ දෙන්න ඕනේ සැප විවිධාකාරයේ පුද්ගලෝ විවිධාකාරයට කල්තියා තීරණය කරලා දිනවා. ඒ ගැන තමයි අද අපි කතා කරන්නේ. දැන් අපි දකිනවා කවුරු මෙතන තියෙනවා විවිධාකාරයේ සුඛෝපභෝගී අදුසුඛෝපභෝගී වාහන. මේ මොනවාද මේ වාහන, කොහොමද කැටගරි වෙන්නේ, කොයි වගේ මලගේවල වල, කොයි වගේ දේහයන් වල මේවා දෙන්නේ?
දැන් මම අර ඉස්සෙල්ල කිව්වේ දැන් කාස්කට් එක අනුව තමයි අපි දාන වාහනේ තියන්නේ කරන්නේ. දැන් අප මම කිව්වනේ මේ අඩුම කාස්කට් එක තියෙන සාමාන්‍ය මේ සාමාන්‍ය මට්ටමේ මාසිකාවක් ගන්න. ඉතින් ඒකෝ ඒ සාමාන්‍යම පැකේජ් එකට අපි Toyota Caldina වගේ සාමාන්‍ය හර්ස් එකේ ඉඳලම ඊට පස්සේ Toyota Caldina ඊට පස්සේ මේ Toyota Crown ඊට පස්සේ Nissan Sefiro Nissan Skyline එකේ වැගන් එක තියෙන ලංකාවට මේකයි මේ මොඩල් එකෙන් තියෙන්නේ. Skyline වැගන් එක අපි ගාව තියෙනවා. ඊට පස්සේ එතනින් චුට්ටක් ඉහළට ගියාම Volvo wagon එක තියෙනවා ඊට පස්සේ Benz wagon දෙකක් තියෙනවා ඒක ඇවිල්ලා මද මට්ටමේ දැන් අනිත් වෙන ආයතනයක් එක්ක සංසන්දනය කරොත් ලක්ෂයත් එකමාරක් අතර වගේ වැඩවලට සාමාන්‍යයෙන් දාන්නේ Toyota හරි මොකක් හරි ඔය සාමාන්‍ය මට්ටමක අපේ විශේෂත්වය තියෙන්නේ දැන් පරාගොඩ කියන නමට මිනිස්සු එන්නේ හේතුව අපි සාමාන්‍ය වැඩකට උනත් branded හොඳ Volvo එකක් හරි Benz එකක් හරි ඒ අදාළ අවසන් ගමනට කියන්නේ පවුලේ නම්බුවත් රැකෙන්න පුළුවන් හොඳ branded වාහනයක් කවෙන හින්දා තමයි ගොඩක් කරලාට අපි quality එක maintain කරන හින්දා තමයි මිනිස්සු අපිම තෝරගන්න හේතු වෙලා තියෙන. එතනින් ගියාම මේ Volvo wagon Benz wagon එතනින් ගියාම ඊට පස්සේ limousine VIP limousine අර ලංකාවට අලුතෙන්ම ගෙනාපු gold edition limousine Benz එක. එතකොට කවින්ද මේ limousine Benz එක ගැන පොදු කතා කරගෙන යද්දී අපිට විශේෂත්වයක් තිබ්බා මේක තමයි අර Elizabeth Regina රගෙන ගිහිල්ලා තියෙනෙත් මේ වගේම හැබැයි මේකට downgrade වාහනක. කොහොමද ලංකාවේ මේ තියෙන වාහන කීයක් තියෙනවද මේ වාහනේ ගැන විශේෂත්වය? මේ model එකෙන් මේක විතරයි තියෙන්නේ මේ gold edition එකෙන් ලංකාවට මේ දකුණු ආසියාවටම මේක විතරයි තියෙන්නේ. කොරෝනා වලින් 2020 වාහන ගේන එක නතර වෙනකොට අන්තිමටම ආපු හර්ස් එක තමයි මේක. මට ඒ කාලේ අවශ්‍ය වෙලා තිබ්බා ලංකාවේ කොහයක්වත්ම නැති ස්පෙෂල්ම වාහනයක් ගේන්න ඕනි කියලා. ඉතින් අයියේ ඉන්නේ ඉංග්ලන්ඩ් වල. ඉතින් අයියට කියලා මේක ඇඩ්වාන්ස් කරලා මේක වෙනම ස්පෙෂල් එඩිෂන් එකක් බුක් කරලා තමයි ඒක ගෙනාවේ. එලිසබත් මහරජිනගේ මේ ෆියුනරල් එකටත් දැන් මාස කිහිපයකට කලින් මේ මොඩල් එකේ gold edition ඕන එකක් තමයි ගියේ. ඉතින් ලංකාවට මේක විතරයි තියෙන්නේ මුළු දකුණු ආසියාවටම මේක විතරයි තියෙන්නේ. ඉතින් අපේ කස්ටමර්ස්ලට හොඳම සර්විස් එකක් මේ දෙන්න අවශ්‍ය වෙන හින්දා වෙනස්ම වාහනයක් ගේන්න ඕනේ කියලා හිතලා තමයි මේක අපි ගේන්න හිතුවේ. එලිසබෙත් මහරජිනගේ මෘතදේහය ගෙනිච්චරත් වැඩිය වටිනා වාහනයක් තමයි චන්ද්‍රා පණාගොඩ සමාගමේ අපි මේ දකින වාහනය. එතකොට මේ කියන්නකෝ KDH එකක් තියෙනවා. එතනින් එහා ගියාම වෙනම ස්වාමීන් වහන්සේලාගේ දේහයන් ගෙනියන්න සැකසුව වෙනම විශේෂිත වාහනයක් තියෙනවා. මේකේ කොහොමද ලංකාවේ තියෙන තැන මේ වාහනවලට? ස්වාමීන් වහන්සේලා එතකොට වෙන ප්‍රභූපන්ති කට්ටිය ජනාධිපති කෙනෙක් අගමැති කෙනෙක් ඒ වගේ නැති වුණොත් ගෙනියන්න වෙනම සාම්ප්‍රදායික ක්‍රමයකට හදපු මේ ආමංගල රටේ තමයි රන්සිවිගය කියලා කියන්නේ. ඒ රන්සිවිගයක් තියෙන්නේ දැන් මේ මාසලා හැම එකකටම නැහැ. ඉතින් අපි ඒ කාලේ ඉඳන් 100 කාලේ ඉඳලම හදපු මේ රන්සිවිගය තියෙනවා. දැන් අපි ඒක අලුතෙන් මොඩිෆයි කරලා අලුත්ම එකක් හදලා තියෙනවා. දැන් අපේ රන්සිවිගයේ අලුත්ම එකේ තියෙන විශේෂත්වය තමයි ලංකාවේ දිගම එක. අඩි 12 මාර. අනිත් ඔක්කොම 10 මාර ලොඩියට තමයි හදලා තියෙන්නේ. 12 මාර දිගම රන්සිවිගයේ ලොකුම එක ලංකාවේ තියෙන මේක. ඒ වගේම මේකේ විශේෂත්වෙම ඇතුලේ ලයිට්නින් සිස්ටම් එකක් තියෙනවා. ඒ වගේ විශේෂ මේ දේවල් රසක් මේකේ තියෙනවා. එතනත් අර හොඳ මේක අපි උපරිමයෙන්ම කරලා හදලා තියෙන වෙනසක් තියෙන්න ඕනේ නේද? ඒත් එකලා කවින් දැන් මේ අපි දකින KDH එකේ මේකේ සුවිශේෂීත්වයක් තියෙනවා. ඒත් එකලා මේක දෙන්නේ විවිධාකාරයේ මිල මට්ටම් අනුව. කොහොමද මේක තීරණය වෙන්නේ? KDH එක මූලික වශයෙන්ම අපි වෙන් කරලා තියෙන VIP ආමංගල මේ සේවාවන් වලට. VIP ආමංගල සේවාවල දැන් බොඩි එක ඩිලිවරි කරනකොට කොහොමදත් බොල්ලෝ හරි බෙන්සල් ලිමසින් එකක තමයි අපි ඩිලිවරි එක කරන්නේ. ඒ වෙලාවට කොහොමත් අපි හර්ස් එකේ බඩු ටික පිත්තල බඩු ටික ඒ ඇරේන්ජ්මන්ට් එක දාගෙන යන්න බෑනේ. එතකොට අපි මල්ටිකයි පිත්තල බඩු ඒ ඇරේන්ජ්මන්ට් ටික දාගෙන යන්න වෙනම KDH එක යූස් කරනවා. ඒකේ තමයි KDH එක ගොඩක් වෙලාවට මේව ගන්න. ඊට පස්සේ අවසන් කටයුතු කරන දවස්වලට පෙරගමන් සේවයට ස්කොඩ් එක ඉස්සරහින් ගන්න ෆ්ලවර් වෑන් එක විදිහට ෆ්ලවර්ස් ටික ගෙනියන්න ඒ ටික ඒකට මේව කරනවා. ඒ වගේම දේහ දැන් සමහර අවස්ථාවන් වලට හොස්පිටල් එකේදී හරි ගෙදරදී හරි VIP බොඩි එකක් ගෙදර ඉඳන් හරි හොස්පිටල් එකේ හරි ඉඳන් අපේ එම්බම් රූම් එකට අරගෙන එන්න KDH එක පාවිච්චි කරනවා. දැන් තමයි හොඳම කොටස අපි දකිනවා ලංකාවේ මෑත ඉතිහාසයේ වැඩිම මරණ ගණනක් අපි දැක්කේ සහ මරණ වලට වැඩිම බය වුණේ කොවිඩ් කාලේ. කොවිඩ් මරණ කිව්වහම ඇඟ වෙව්ලලා යනවා මල ගැක්කුවොත් ළඟින් යන්නේ නැති කාලයක් තිබ්බා. හැබැයි ඒ කාලෙත් වැඩිම මරණ
සංඛ්‍යාවකට අධ්‍යක්ෂණය කරේ ඔබ ආයතනයේ. කොහොමද මේ කාලේ කටයුතු සිද්ධ වුනේ මොනවාගේ මරණ සංඛ්‍යාවක් ඔබ ආයතනයේ සිද්ධ කරලා තියෙනවද? කොවිඩ් කියනකොට මට හොඳ සිද්ධියක් මතක් වෙනවා. පළවෙනි කොවිඩ් මරණය IDH එකේ ඒක වුනේ. IDH එකේ පළවෙනි කොවිඩ් මරණය වෙලා මහරෑ එකට විතර මට කෝල් එකක් එනවා. IDH හොස්පිටල් එකේ ඩිරෙක්ටර් ජෙනරාල් AI එතකොට ඒ පොලිසියේ මේ OIC මහත්තයයි. ඒ දෙන්නම කතා කරලා දැන් මේක Corona kibawa mereka ada amutu mau banyak minisun di langkah itu bunyi. Jadi, aturan apa shoppe ke khatir ada corona mana kibawa mau khatir hari amutu ini. Ini bahasa yang OIC mahathir katakan malam ini Kumari kalau dengan Direktur Jenderal mahathir katakan no. Jadi, dengan Kumari me ego loki ini lima hak dah anda bayar. Ya, terus dengan apa khatir kamu apa khatir ke bayar tiap bulan mereka dengan mulang kam bayar ini apa khatir ke bayar tiap bulan. Jadi, ini kalau dengan mama kalpana kalau Kumari me beri kerana no ni kira. Karena api, api benar memang itu, boleh benar roga bagai dewa handle karena non benar memang sah karak sih terkamu ini nanti, no, ini api ek terkamu ini deh itu, mama ekolangga danuat kalla, ini deh itu, paling ini corona marne, deng ekol ya, menanti ini kaling ambulance ke ini kenapa, ekene bu ambulance ke a driver, a wahana use kalla, a sah karak sih terkamu ini geni ini terkamu ini deh, mama paling ini deh, awasan kali dua kali, yomu kala, ini deh itu nama pasi Ambulance sering dehan gini ini kan, paling ini kan patangga tuh langka. Eka sama di kereta ambulance sering gini ane patangga tuh. Eh, mana ada kalian apa dekam mah? Ambulance sering gini ane beri video itu mah marah beri video nggak ada. Itu pas apa wahana kipe kevin bengkel lah dia lah. Eh, servisnya kan, mana mana servisnya kah tuh? Meta mah ini kata keranda mau nih kel. Api dani mana tiga kel. Gudak kat tiada mereka prosesi dengen. Namun, awal panas pahaga adi ke kal ya. Chandra panas gudak samago mereka tertawa kerja nino sa. Loko wiswa sih gudina kerja nih. සාමාන්‍යයෙන් අහලා තියෙනවද තමන්ගේ මරණේ බුක් කරන්න පුළුවන් කියලා කලින් ඒ කියන්නේ මෙන්න මේ මමට එන්න ඕනේ මේ වගේ දේවල් එන්න ඕනේ මේ මිල ගන්න මම ඔයාලට ගෙවනවා අන්න එහෙම කටයුත්ත චන්ද්‍රා පණාගොඩ සමාගම කරනවා ලොකු විශ්වාසයකට ඒකට දිනාගෙන දිනනවා අවින්ද මොකද්ද මේ කටයුත්ත ඔව් දැන් ඕනම කෙනෙක්ට තමන් මැරෙන්න කලින් වෙන්න ඕන විදිය අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ ප්‍රීපේඩ් ප්ලෑන් එකක් විදිහට කරගෙන යන මේ කියන්නේ අවශ්‍ය විදිය අපිට කියලා ඒ කිවිසුමකට මේ වෙන්න පුළුවන්. එතකොට අවුරුදු 30ක් 40ක් ගියත් අපි එදා පොරොන්දු වෙච්ච ගානටම තමයි අවසානයේදී අපි මේ අවුරුදු 30ක් ගියත් කරලා දෙන්නේ. ඒකේ වැඩ වටිනම දේ තමයි දැන් අද කාලේ හැමදේම මිල ගණන් වැඩි වෙවි යනවා. ඒ වුණාට කොච්චර මිල ගණන් වැඩි වුණත් අපි අවුරුදු 30ක් පස්සේ ඒ එදා මේ ගිවිසුමේ තීර කාණ්ඩ වල සතයක්වත් වැඩිපුර ගන්න ඒක විශේෂත්වයේ තියෙන දැන් අපි අවුරුදු දැන් 30කට විතර කලින් මේ සල්ලි බඳපු එක්කෙනෙක්ගේ අවමංගල්‍යයක් මේ ළඟදී කරා රුපියල් 7000 ගානකට තමයි එයා බැඳලා ගිවිසුමත් ඔක්කොම අස්සම් කරලා දෙමුනේ 100ගේ කාලේ 100යි ඒ අපේ හිටපු එදා බ්‍රාන්ච් එකේ හිටපු මැනේජරුයි ඒගොල්ලෝ බාරගත්ත මේ පැකේජ් එක 7000 ගානකට දැන් අද බැලුවොත් වර්ණාගම ලක්ෂ 7000 විතර සර්විස් එක ඒ වුණා අපි සතයක්වත් ආයෙ නොකර මේ ඒ කලින් බාරගත්ත ගානටම අවුරුදු 30ක් ගත වෙලා අපි සර්විස් එක මේ ළඟදී කරලා දුන්නා. ඒ වගේ මිනිස්සු අවුරුදු 55ක ඉඳලා අපි තියපු විශ්වාසය අනුව තමයි ඒ එක්කල තමයි අපිට මේ ප්‍රීපේඩ් ප්ලෑන් වලට කලින් මේ වෙනම තමන්ගේ ඒ ගිවිසුම අපිත් එක්කලා එකතු වෙලා මේව කරන්න මේ කට්ටිය අපේ කස්ටමර්ස් පෙරෙන්නේ. කොහොමද එහෙම කල්තියා අපොයින්ට්මන්ට් දාපු කල්තියා බුක් කරපු අවසාන අවමංගල්‍ය සිද්ධ වුණේ කොයි කාලෙද කවදා විතරද කී එක එකක්ද? මම අර කලින් කිව්වේ 7000 කණකට කරපු එක ඒක දැන් ලක්ෂ 7කට තියා පැත්තේ දැන් කරන්න ගියා නම් ඒක අවුරුදු 30ක් කරත් අපි ඒක කරලා දුන්නා. ඒ වගේ ඉතින් 100ගේ කාලේව දැන්ටත් අපි ඉදිරියටත් මේ කරලා දෙනවා. ඒ වගේම මේ කලින් මුදල් ගෙවන එක මේ කාලේ දැන් මිනිස්සු ඒ ගැන හිතන වැඩි මිල ගණන් ඉහළ යන හින්දා මොකද ඇත්තටම මේ මරණයක් වුණාම පවුලේ කට්ටියට ඇත්තටම මුදල් අතින් ලොකු ප්‍රශ්නයක් හිතට එනවා. ඒ මේ ඒකල ඇත්තම කිව්වොත් සමහරවල්ලාට හිර වෙනවා. ඉතින් මේ දැන් කට්ටිය හිතනවා හැම දෙයකින්ම නිදහස් වෙන්න ඕනේ කියලා තමුන්ගේ මේ තියෙන හැම දෙයකින්ම නිදහස් වෙනවා වගේ මරණය වැඩ කටයුතු වලත් නිදහස් වෙන්න ඕනේ කියලා හිතන කට්ටිය කලින්ම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඒ අදාළ තමන්ට කෙරෙන්න ඕන විදිහ අපිට සම්බන්ධ වෙලා ඒ ටික ඒගොල්ලෝ කලින් මැනේජ් කරනවා. ඉතින් අපිත් එක්ක ගොඩක්ම සම්බන්ධ වෙන්නේ අර මම කලින් කිව්වා වගේ අපි එදා ඉඳලා මේ අවුරුදු පරස්පරක විශ්වාසය රැකලා තියෙනවා. ඒ වගේම අපි දෙන සර්විස් එක
එක චුට්ටක්වත් අඩු කරන්න හැමදෙස්සෙම මේ ක්වොලිටි එක මේන්ටේන් කරගෙන යනවා. ඉතින් ඒ විශ්වාසයත් එක්කලා ඒ ක්වොලිටි එකත් එක්කලා තමයි අපිත් එක්කලා සම්බන්ධ වෙන්නේ. අවුරුදු 26ක කොල්ලෙක් මේ වෙද්දී එතකොට මේ වගේ ආයතනයක් හෑන්ඩල් කරනවා කියන්නේ මේ වගේ ආයතනයක බාරකාරීත්වය දරනවා කියන්නේ හොඳ අත්දැකීමක්. හරි අමුතු අත්දැකීමක්. එතකොට කවින්දු මේ වෙද්දී මොන වගේ සිදුවීම් වලටද මොන දීලා තියෙන්නේ මොන වගේ මතකයන්ද තියෙන්නේ මේ ෆීල්ඩ් එක ඇතුලේ? අපිට ඉතින් හැමදාම වගේ එක එක විදිහේ මේ එක එක පසුබිම් වල මේ දේවල් දකින්න අහන්න මේ අත්දැකීම් ලැබෙනවා. ඒ අතරින් මෑත කාලීන වෙච්ච ප්‍රසිද්ධ සිදුවීම් අතරින් ගත්තොත් එහෙම සුනාමි වෙච්ච වෙලාවේ මේ එහෙ අපි ඒ පැති වලට ගිහිල්ලා ඒ දේහයන් වල වැඩ කටයුතු ටික කරලා දුන්නා. ඊට පස්සේ ලංකාවේ හැම විශා කියන්නේ හැම විශේෂ අවස්ථාවකම මොන හරි අමංගල අවස්ථාවල අපි ඒක සම්බන්ධ වීම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඊට පස්සේ යුද්ධ අවස්ථාවන් වලදී අපි විශාල සේවයක් කරා. ඊට පස්සේ පාස්ක බහාරයේ තමයි ළඟකදී වෙච්ච විශේෂම කියන්නේ අනුකම්පා කියන්නේ සානුකම්පිත අවස්ථාවක් එන්න. මොකද ඒක ෆියුනල් එකක් මට සෑහෙන දුක හිතුණා. අම්මයි තාත්තයි පොඩි දුවයි පුතයි ඒ ඔක්කොම ෆැමිලි එකම චර්ච් ගිහිල්ලා ඉන්න වෙලාවේ තමයි මේ බ්ලාස්ට් එක වෙලා තියෙන්නේ. ඉතින් ඒ ෆොටෝ එක දකිනකොට සෑහෙන දුකයි. මොකද මුළු පවුලම එතනින් මේ බ්ලාස්ට් එක මොණේකෙන් නැති වුණා. ඒ ෆියුනරල් ටික ඇතුළු ඒ පාස්කු ප්‍රහාරයේ වැඩ ගොඩක් අපිට ෆියුනරල් කරන්න වුණා. එතනින් ගියාම ඊළඟට බැලුවොත් අරගලේදී මේ ඊයේ පෙරේදා අරංගල තරුණෙක් මේ මරුණා. ගිහිල්ලා අරගලේට ගිහිල්ලා එනකොට ටිපර එකට යට වෙලා එයාගේ මරණය කළා. ඒකත් දුක හිතෙන අවස්ථාවක්. ඒ වගේම මේ ඊයේ පෙරේදා අපි කඩවත ප්‍රසිද්ධ කොරියන් ටීචර් කෙනෙක්ගේ හයිවේ එකේ ඇක්සිඩන්ට් එකක් වෙලා වෙසල් වාහනයක් ඒක වාහනය අඳුරන්න බැරි විදිහම මේ ඒක ඇක්සිඩන්ට් වෙලා තිබුණා. ඒ දේහේ වැඩ කටයුතු ටික කරා. ඒකත් සෑහෙන දුක හිතෙන මේක. මොකද මූණවත් අඳුර ගන්න බැරි විදිහට මේ වෙලා තිබ්බා. ඉතින් ඒ වගේ එක එක සිදුවීම් වෙනකොට ඉතින් අපිට විවිධාකාර අත්දැකීම් තමයි මේ එකතු වෙන්නේ. කවිඳු පණාගොඩ මේ වෙද්දී චන්ද්‍ර පණාගොඩ සමග මේ වර්තමාන හිමිකරු මොන වගේ වෙනස්කම්ද ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ අවමංගල්‍ය අධ්‍යක්ෂණය කියන ෆීල්ඩ් එක තුළ? මේ ෆීල්ඩ් එක තුර දැන් අපේ IDH එකේ තියෙනවා, රාගම තියෙනවා. මම හිතන් ඉන්නවා දැන් අපේ රාගම IDH ශාඛාවල තීර පාසකම් වලට වඩා වැඩි පාසකම් එක්කලා අලුතෙන්ම කොටසකයක් එකතු කරන්න අන්ඩර්ග්‍රවුන්ඩ් පාකින් ඒ වගේ මේ දේවල් එක්කලා අලුතෙන්ම සෙක්ෂන් ටික ඒත් එක්කලම තව මේක දැන් අපේ ආයතන ජාලය ව්‍යාප්ත කරන්නත් අදහසක් තියෙනවා. ඒ වගේම මම ගොඩක් කලකට අලුත් දේවල් කරන්න කැමති එක්කෙනෙක්. මම IT ශාස්ත්‍රය ගැන අධ්‍යයනය කරගෙන යනවා. ඒ වගේ අපි නොගිය අලුත් ශාස්ත්‍රයකට යන්න මේ කැමැත්තක් තියෙනවා. මොකද දැන් හැමෝම මේ ලංකාව දාලා යන්න වෙන අවස්ථාවක මේ අපි මොන හරි ලංකාවේ දෙයක් කරන්න ඕනේ කියන මේ අදහස තමයි මගේ තියෙන්නේ. මම එහෙම හිතලා ලංකාවේ පළවෙනි මේක කාස්කට් එකක් ඇමරිකාවට යවුවා. ඒ ලංකාව ඩොලර් මොකක් හරි මේ ගේන්න ඕනේ කියන අදහසින් ඇමරිකාවේ ඒ ඕඩර් එකකට කාස්කට් එක යවුවා. ඒ වගේ ලංකාවේ අපේ අමංගල ශේෂ දෙයක් ජාත්‍යන්තරයට ගෙනියන්න මේ අදහසකුත් තියෙනවා. ඒ වගේ ලංකාවෙත් ජාත්‍යන්තරෙත් මොකක් හරි අලුත් දෙයක් මොනා හරි කරන්න බලාපොරොත්තු තමයි තියෙන්නේ. අවසාන වශයෙන් මේ වීඩියෝ එකේ බලන කෙනෙක්ට චන්ද්‍රපණාගොඩ සමාගමෙන් තමන්ගේ අවමංගල කටයුතු සිද්ධ කරගන්න ඕන කොහොමද සම්බන්ධ කරගන්නවා? අපේ chandrapanagoda.lk කියන වෙබ්සයිට් එක හරහා අපේ සියලුම විස්තර මේ A to Z තියෙනවා. ඒ වගේම අපේ හොට්ලයින් නම්බර් එකක් තියෙනවා. පැය 24ම අපේ නිලධාරීන් ඒකට සම්බන්ධ වෙලා තියෙනවා. 0717 820 820. ඒ හොට්ලයින් එකෙන් හරි අපේ chandrapanagoda.lk එකෙන් හරි ඒ අවශ්‍ය දෙයක් ඔන්ලයින්ම සම්බන්ධ වෙන්න පුළුවන්. අද අපි කතා කරේ තමන්ගේ අවමගුල කොහොමද කලින් ප්‍රී ෂූට් වගේ සැලසුම් කරලා කරගන්න කියන එක. දැන් මේ වෙද්දී අමුතු ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා ඒක. ඒකට හොඳම සමාගම තමයි චන්ද්‍රපණාගොඩ සමාගම. අවුරුදු 55කට අධික කාලයක අත්දැකීම් එක්කලා හරි අපූර්වවට තමන්ගේ කාර්යයත් කරගෙන යනවා. තමන්ගේ අවමංගල උත්සවේ ලස්සනට කරගන්න ඕන අනිවාර්යෙන් සම්බන්ධ කරගන්න පුළුවන් ඕන චන්ද්‍රපණාගොඩ සමාගමේ වර්තමාන හිමිකරු ඉන්නවා. කවිදුත් එක්ක අද අපි කතා කරේ. ඉදිරියේදී දුහුලිය අපි ලෑස්තියි ඔබට අලුත් දේවල් ගැන කතා කරන්න අලුත් විදිහට ඔබ හම්බෙන්න එන්න. එතෙක් අපි subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් notification button එක ඔබලා තියාගන්න අලුත් video බලන්න. ඔබට ජයශ්‍රී. ආයුබෝවන්.